Hello friend, hello boys, welcome back to my YouTube channel. ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔන්න කාලයකට පස්සේ ආයෙ ඇවිල්ලා තියෙනවා නේද? පේනවනේ. දැන් ඉතින් account එක ගොඩක් වෙනස් වෙලා තියෙන්නේ. හරිද? මොකද අවුරුදු ගාණක් මගේ channel එක මගේ නැති වෙලා තිබ්බා. හරි, ඉතින් ඒ සීනුත් එක්ක ඉතින් දැන් PC වැහැලින්නේ. හරිද? මං කලින් කරේ ඔක්කොම ෆෝන් එකෙන්. දැන් නම් PC එකක් තියෙන හින්දා අවුලක් නෑ. කටහඬ පොඩ්ඩක් මේ වෙලා ඇති. මොකද මේ හෙම්බිරිස්සාව හැදිලා හිටියේ. ඒකයි සීන් එක. මේකේ කලින් නම් හැබැයි මේ අපි ලෝන් වුල්ෆ් එකක් ගහලා ලෝන් වුල්ෆ් එකක් ගහන ගමන් අපි මැච් එක කතා කරමු. මොකද මේ කියන්න දේවල් ගොඩක් තියෙනවා චැනල් එක නැති වෙන දේ සම්බන්ධව සහ ආයේ මේ චැනල් එකේ දිගටම වීඩියෝ එයි. හරිද? මං කරන්න පුළුවන් විදිහට වීඩියෝ කරන්න. ඉතින් අපි ස්ටෑන්ඩ් දාලා තමයි ගහන්නේ. හරිද? මේ කලින් නම් අල්ට්‍රා දාලා ඕකේ උඩරින් මැක්ස් දාලා FPS 200 plus ගියා ලෝන් වුල්ෆ් වල. හරිද? සාමාන්‍ය PC version වල හොඳට FPS අදිනවා. අනේ වන්ද ස්ක්‍රීන් රෙකෝඩ් එකේ හින්දා දන්නේ නෑ 100 ගානට විතර වහින් බැහැලා. හරි, දැන් පේනවනේ මේ ස්ටෑන්ඩ් දාලා 200ට යනවා. 100 ගණන් වල තමයි ඩොක් සාමාන්‍ය 100 ප්ලස් තමයි යන්නේ. ඉතින් චැනල් එක නැති වෙලා තිබ්බ ගොඩක් කල්. මොකද මට මේ චැනල් එක ඊයේ හම්බුනේ. හරිද? ඊයේ හම්බුනේ හින්දා ඒ සතුටටත් එක්ක අද වීඩියෝ එකක් කරන්න හිතුවා. අප්කමින් ඉවෙන්ට් එක ගෙන්න අද පළවෙනි ෂොට් එක වැදුනා. ඒක මෙන්න මොකද්ද මේ ගහ? දැන් ගොඩක් එච්චර ප්ලේ කරන්නෙත් නෑ. ඒක හරිද? දැන් ඉස්සර තරම් ප්ලේ කරන්නෙත් නෑ. රෑන්ක් වල සෙට් වෙයිද දන්නේ නැහැ. PC හින්දා ගොඩක් උඩට රීජන් උන් තමයි සෙට් වෙන්නේ. ඒක හින්දා ගහන්නත් අප්පිරියයි. මොකද මේ මං බුටා නේ මං බුටා. හරිද? මේකෙන් අපි ඉස්සරහට one versus four එහෙම බලමු. හරිද? දැන් මේ PC version දැන් මං එන කලින් නම් ගහන්නේ. හරිද? වීඩියෝ දාන්න විදිහක් තිබ්බේ නෑ. මොකද චැනල් එක නැති වෙලා තිබ්බ ගොඩක් කල්. ඔයගොල්ලන් බැලුවොත් පේනවා ඇති අන්තිම වීඩියෝ එකේ ඉඳන් මේ වීඩියෝ එකට කොච්චර තියෙනවද කියලා. හරිද? ඉතින් පළවෙනි මැච් එක වෙන යනවා, දෙවෙනි මැච් එකත් ඔය මං හිතන්නේ ගහනවා. හරි, ඉතින් ඔන්න ක්‍රිමිනල් එන්න තියෙනවා. හරිද? අද මේ වීඩියෝ එක අද දාන්නේ සමහරක් විට. අද කියන්නේ මේක රෙකෝඩ් කරේ ඊයේ වුණාට අද තමයි දාන්න වෙන්නේ. මොකද බලමු මේක අදත් වැටෙයිද දන්නේ නෑ. කොහොම හරි තම්නේල් එකක් හදන්නත් ඕනේ, නැත්තම් ඉතින් ඔයගොල්ලෝ බලන්නේ නෑනේ. ඒ වගේ ඉතින් ආපු එක හොඳයි. ඉතින් මොකද කියන්නේ කමෙන්ට් එකක් දාගෙන යන්න. අලුත් ආරම්භයකින් අද. ඒ වදනත් අනාගෙන යන්න කමෙන්ට් එකේ. එහෙනම් අපි ඉස්සරහට සුපිරි වාසියක් කරමු. මේ දැන් ඉතින් ලෝන් වීඩියෝ එකක් ගෙනාවා නිකන් වීඩියෝ එකක්. හරිද? සාමාන්‍ය එච්චර නෑ. ඔන්න ඉතින් හෙට ක්‍රිමිනල් එනවා. මේක අද දැම්මොත් හරිද? සාමාන්‍ය 8 දැම්මොත් 9 ක්‍රිමිනල් එනවා. 8 රෙකෝඩ් කරන්නේ කොහොමද? 9 විතර වෙයි දාන්න. හරිද? ඊට පස්සේ මෙන්න මූ ඕල්ඩ් ක්‍රමයට එන්න. මේකේ PC version එහෙම ගහන්න බෑ පුතේ. හරි, කොහොම හරි හොඳ ප්ලේ කෙනෙක් හම්බුනේ. මේක මං කලින් වීඩියෝ කරා OBS එක කලින් ලැග්. හරිද? මොකක්ද දන්නේ නෑ. OBS එකත් පිස්සු කෙරෙනවා. මේ ඒකෙන් ඔය දෙවෙනි පාර ආයේ ලෝන් වුල්ෆ් එක වීඩියෝ කරා. හරිද? කොහොමද දැන් නෑ ඇකවුන්ට් එක හොඳයි නේ ඉස්සරට වඩා. ඉතින් ඔයගොල්ලන් පරණ ID එකයි මේ ID එක බලන්න පුළුවන් මේකේ අන්තිමට වීඩියෝ ගන්න පුළුවන්. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. කොහොම හරි මට මේ කොල් එක කරන් දුන්නේ. කොල් එක කරන් දුන්නා කියන්නේ, ඔය වගේ සීන් එකක් වෙලා ඇකවුන්ට් එකේ Gmail එක මං මෙච්චර දවස් වැරදියටද ගහලා තියෙන්නේ හරියටද ගහලා තියෙන්නේ කියලා හිතා ගන්න බැහැ. මොකද මම දැන් ඇකවුන්ට් එකේ Gmail එක ගැහුවා, ගහලා මෙච්චර දවසක් පාස්වර්ඩ් එක ගැහුවා, මං ගහලා තියෙන පාස්වර්ඩ් එක හරි හැබැයි බලන් ගියාම. ඊට පස්සේ මං ඒක වෙන ෆෝන් එකට අරගෙන ඔටත් කියලා මං එහෙම චැනල් එක නැති වුණා. ඒ දවස් වල ඉඳන් නැති වෙලා තිබ්බේ. හරිද? ඒ දවස්වල ගන්න try කරා, ඒත් ඒ දවස්වල ආවේ නෑ. මොකද්ද දන්නේ නෑ සීන් එක. කොහොම හරි දැන් අවුරුදු ගානකට පස්සේ මං ආයෙත් නිකන් try එකකට වගේ උගේ ෆෝන් එකෙන් මේවා කරා. ෆෝන් එකෙන් මේවා කරාට පස්සේ පාස්වර්ඩ් එක ගියාම පළවෙනි පාර නෑ. හරි, ඊට පස්සේ ඔන්න දෙවෙනි පාර මං නිකමට ගැහුවේ. දැන් අර එක එපා වෙලා තියෙන්නේ. අරගෙන ඔක්කොම එපා වෙලා. ඒකෙන් ඊට පස්සේ ඔන්න නිකන් ගැහුවට පස්සේ නම් මට සිරි මෙන්න ආවා කියහන්කෝ. ඊට පස්සේ කොහොම හරි තව Gmail එකක රිකවරිත් කරලා. අනේ මන්ද කොහොම හරි රිකවරිත් කරලා මං කලින් ගන්න බැලුවා මොනවත් වෙන්නේ නෑ. ඔන්න මොනවා හරි වෙලා ආවා. ඊට පස්සේ ඒ පාස්වර්ඩ් එක මං ඔయిత වඩා අනන්තවත් ඒ පාස්වර්ඩ් එක ගහලා තියෙන ඒත් ඇවිල්ලා තිබ්බේ නෑ මගේ ෆෝන් එකට. ඊට පස්සේ මගේ ෆෝන් එකෙන් ලොග් වෙලා YouTube එකට ඊට පස්සේ ආයෙත් ඒ Gmail එකේ පාස්වර්ඩ් වෙනස් කරා. ඊට පස්සේ ඔන්න ඒ Gmail එක ගහලා ආව ඇකවුන්ට් එක. ඉතින් ආව සතුටට ඒ දා වට සතුටුයි. ඒ හින්දා, ඒ සතුටට කර කියා ගන්න දෙයක් නැති තරම් ඒ තරම් සතුටුයි. හරි දෙදා.. එදා කියන්නේ ඊයේ. මේ ඊයේ ගත්තේ හරිද? ඊයේ ගත්තේ වීඩියෝ එක බෝරින් වෙයි කියලා හිතන්නේ නෑ මං හරිද? ඉස්සරහට ෆෝම් වෙයි. මොකද ෆෝම් වෙයිගෙන එද්දි ඇකවුන්ට් එක නැති වුණත් එක්කම මේ වෙන ලයිව් නම් ගේන්න විදිහක් නැති වෙයි. මොකද මේ PC එකේ එච්චර ස්පෙක් නෑ. හරිද? ඒක හින්දා හරි කොහොම හරි. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ලෝන් වුල්ෆ් එක වෙනකන් කතා කරමු. ඊට පස්සේ ඉතින් මං යනවා. මොකද අලුත් ෆුට්බෝල් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒකෙන් මං ගත්ත ජර්සි මට 10ක් ආවා, 7 ජර්සි එකකුත් ආවා. හරිද? ඕකෙම 7 ආවේ. මට ඊට පස්සේ තව ස්පින් එකක් දුන්නා. ඒකෙන් මට මේ ඔය දාන් ඉන්න සපත්තු දෙක ආවා ෆුට්බෝල්. ඉතින් පට්ට ලක් එකක් තියෙන්නේ. අවුලක් නෑ. ඉතින් PC scene එක කියන්නේ ඔය මේ ට්‍රේනින් වල වදිනවා, ලෝන් වල වදිනවා. ආ ඉතින් එච්චර තමයි BR වල මේ CS වල ඔවා වදින්නේ නෑ, ඔය කනවා. මට එහෙම ලොකුවට ප්ලේයින් නෑ. හරිද? මොකද මේ ඔය එහෙම නෑ බං. මටත් එහෙම ප්ලේයින් නෑ. ඉතින් වැදුනොත් තමයි ඉතින් වදින්නේ. බලමු ඉස්සරහට මං BR game play video එකක් ගේන්නම්. තව ගොඩක් දේවල් ගේන්නම්. හරිද? එහෙම තමයි ඉතින් කියන්න තියෙන්නේ. බලමු මේ ලෝන් වුල්ෆ් එක කොහොමද දන්නේ නෑ. මොකද මේ මං වීඩියෝ එක කරලා මං පස්සේ රෙකෝඩ් කරන්න මට මයික් නම් මනන්නේ නෑ. ඔන්න කෑවා. මේ වීඩියෝ එක මෙතන ප්ලේ වෙන ගමන් තමයි තියෙන්නේ. මම දැන් රෙකෝඩ් කරනවා. මං දැන් ට්‍රේනින් වල ඉඳන් ආවේ. ඔයගොල්ලෝ මේ ට්‍රේනින් වල ඉඳන් ආපු එකත් මේකට සමහරක් විට ඇඩ් වෙයි, සමහරක් විට ඇඩ් වෙන එකක් නැති වෙයි. කොහොම හරි කතාව කියන් යනවා. කොහොම හරි ඉතින් ලෝන් වුල්ෆ් මැච් එක බලන එක එච්චර අවුලක් නෑ නේ. පොඩි කාලේ ඔයගොල්ලෝ මේ කාලේ වටිනවා ඇති. දැන් නම් මං හිතනවා ඉතින් ඉස්සර වගේ ගොන් වීඩියෝ නම් දාන්න එච්චර හිතක් නෑ. ගොන් වීඩියෝ කියන්නේ ඉස්සර තරම් නැහැ. බලමු අප්කමින් ඉවෙන්ට් උත් ගේන්න බලන්න. අප්කමින් ඉවෙන්ට් බලමු. ඔන්න ඒකත් ඉවරයි. ඔන්න සෙට් පාරක් ලැබුණා සුපිරි පාරක්. ඕකේ. අපි ලොබියට යමු. ඉතින් ඔයගොල්ලන්ට ID එක රික් එකක් දාන්න පුළුවන්. රික් එකක් දාන්න, මැසේජ් එකක් දාන්න. අනිවාර්යෙන්ම මං රික් එකක් ගන්නවා. හරි දාලා තිබ්බොත් ගන්නවා. කොහොමද කියලා මේ කමෙන්ට් එකේ නමක් දාන්න රික් එකක් දාලා මේ නැත්තම් ගන්න නැහැ ඉතින්. ඒකයි මේ මොකද නිකන් බොරුවට දාන හැම එක්කෙනාම ගන්නත් බෑනේ. යාළුවොත් ඉන්නවා ඉතින් ඕගොල්ලොම ගන්න බෑ ෆෑන්ස්ලා. මේක කොහොම හරි කිට් ටිකක් මේ ඉමෝට් ටිකක් ඩවුන්ලෝඩ් වෙලා. කොහොම හරි වෙන්න තියෙන එනිමි ඇකවුන්ට් එකේ ID එක 97 53 244 308. ලෙවල් 54 55ට අපි නගමු පස්සේ. කොහොම හරි වෙනවා ඉතින් BR hit rate 52යි CS 63. ඔහොම තමයි වීඩියෝ කියන්නේ. අපි ඉස්සරහට මං වන් වර්සස් ෆෝර් වීඩියෝ එකක් ගේන්න. දැන් ඉතින් ඔච්චරයි මට රෙකෝඩ් කරන්න වෙලාවකුත් නෑ. නංගි ගෙදර හිටියහම රෙකෝඩ් කරන්න වෙන්නේ නෑ. එයා කෑ ගහනවා, ඒ අම්මත් ඉන්නවා. ඒ පොඩ්ඩක් බැරෑරුම් වැඩි එතකොට. දැන් ඉතින් ඔය වගේ නැති වෙලාවට වගේ තමයි. ඒක හින්දා සතියකට එකක් වගේ මං අනිවාර්යෙන්ම ගේන්න බලන්නම්. එකකට වඩා පුළුවන් වුණොත් ගේන්න. හරි එහෙනම් ඉතින් අද ඔයගොල්ලෝ ක්‍රිමිනල් ඇවිල්ලා ඇති කියලා හිතනවා. මේක මං අදම දාන්නම්. අද කියන්නේ මේක ඊයෙන් රෙකෝඩ් කරන්නේ. ඉතින් අද රෑටනේ එන්නේ. අද රෑට මං මේ 8 ඉන්නේ. 8 රෙකෝඩ් කරන්නේ. අද රෑට ඔයගොල්ලන්ට එනවා. හරි ඉතින් අද රෑ 12න් පස්සේ එයි සමහරක් විට ගොඩක් 100%ක් වගේ ෂුවර් ඉතින් නවයේ 90ක් වගේ. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් ප්‍රයිම් 6 වලට යන්න තව 1411යි ඕනේ. මං කියේ තව දවස් 199යි තියෙන්නේ. ටික ටික අඩු වෙනවා. කොහොම හරි එහෙනම් අදට අපි ගිහින් එන්නම් බයි. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මේකේ 1K ගහන්න තව 50යි මදි. මං හිතනවා ඔයගොල්ලෝ මෙච්චර වෙලා බැලුවා නම් ඔයා මගේ හොඳ ෆෑන් කෙනෙක් වගේම ඔයා හොඳ බෙස්ට්. ඔයගොල්ලන්ට ඉස්සරහට ගිෆ්ට් දෙන්න බලන්න. මොකද මගේ මන්ත්ලියක් අඩුයි. කොහොම හරි ඔයගොල්ලෝ හින්දානේ මං මේ තත්ත්වෙට ඉන්නේ. ඒක හින්දා අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගිෆ්ට් එකක් දෙන්න මං බලාපොරොත්තු වෙනවා. කොහොමද කියන්නේ ජනතාවනි කියන්නේ කොහොමද? එහෙම හරි. ඕකේ නෙමෙයි එහෙනම් බයි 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 බයි.